කෙල්ලෙක්ට කොල්ලෙක් එපා වෙන්න හේතු මොනාද කියලා දන්නවද? තමන්ගේ කෙල්ල ඉන්නැද්දිත් තව තව කෙල්ලෝ පස්සේ යනකොට ඒ කෙල්ලට කොච්චරනම් දුක හිතෙනවද? ඔන්ලයින් ඉන්නවා කියලා පෙනිපෙනීම රිප්ලයි නොකර නොදැක්ක වගේ ඉන්නකොට ඒ කෙල්ලට කොච්චරනම් දුක හිතෙනවද? වෙනත් කෙල්ලෝ ඉස්සරහදී තමන්ගේ කෙල්ලව පහත් කරලා කතා කරනකොට ඒ දැනෙන වේදනාව කෙල්ලන්ට දරා ගන්න අමාරුයි. එයා ඉස්සරහම වෙන කෙල්ලන්ගේ ලස්සන විතරක් දකිනකොට ඇය කෙතරම් කැපකිරීම් කළත් පොඩිවත් විශ්වාසයක් නැති වෙනකොට ගැහැණු ඒ දේවල් ඉක්මනට දරාගත්තා. ඔයත් මේ දේවල් කරොත් ඔයාගේ ගෑනු ළමයාටත් ඔයාව එපා වෙන දවස ළඟ ළඟම එයි. එයා ගියාට පස්සේ දුක් නොවී ළඟ ඉන්න කාලේ රැකගන්න. කෙල්ලන්ගේ හිත් සංවේදී. ඒ වගේම හිත් රිදීම් ගොඩක් වැඩි. කෙල්ලෝ ළඟ තියෙන ආදරේ ගොඩක් වැඩි. ඒ නිසා තමන්ට ආදරය කරන ඒ කෙල්ලව කවදාවත්ම මිස් කරගන්න එපා. Good luck.